මුදලාලි මගේ කෑම මේසේ වැඩ ඉවරද දන්නේ නෑනේ. කෑම මේසි අපි කවද්ද දෙනවා කිව්වේ? 7 වෙනිදා දෙනවා කිව්වේ. 7 කියන්නේ අද 7, අද. අද 7. ඔව්. මගේ මතකේ නම් නෑ. නෑ 7 දෙනවා කිව්වනේ, මට මතකයි. 7 දෙනවා කිව්වා. පොත බලමු. 7 දෙනවා මට මතකයි. මාතේ නම මොකද්ද? ලයනල් මෙන්ඩිස්. නෑ. හරිනේ. 7 නෙමෙයි රත්තරන් මහත්තයෝ දෙනවා කියලා තියෙන්නේ මේ 17 මේ. ඈ? 17 මේ. වෙන්න බෑනේ. 7නේ දෙනවා කිව්වේ. මේ ඉස්සරහින් අත්සන් කරලා තියෙන්නේ මහත්තයා නෙමෙයි. ඈ? නේ? හරි. කමක් නෑ මං 17 එන්නම්. හැබැයි මුදලාලි වැඩේ කරලා තියන්න ඕන හරි? අනිවාර්යෙන්. 14 කලින් එන්නෙත් නෑ, 14 පස්සේ දෙන්නෙත් නෑ. අදාළ දිනේට දෙනවා. හරි. Several days later. මුදලාලි. කොහොමද මුදලාලි? මුදලාලි මේ හිටියා. මේ මුදලාලි මෝලට ගියා නේ, මෙහෙ මොරටුවේ ලොකු මෝලට. මේ මට ඒවයින් වැඩක් නෑ. මම කෑම මේස දෙනවා කිව්වේ අද. අද 17. හරි? වැඩ ඉවරද කියලා බලන්න ආවේ. 17 17 අපි එහෙම මුකුත් දෙන්න පොරොන්දු වුණේ නෑනේ නේද බාසුන් අයියේ? වෙන්න බෑ. වෙන්න බැරි මොකද? අද 17 අදනේ දෙනවා කිව්වේ. බලමු එහෙම තියෙනවා නම් අනිවාර්යෙන් මුදලාලි පොතේ මාක් කරලා තියෙන නේද බාසුන් අයියේ? පොඩ්ඩක් ඉන්න මම පොත අරන් එන්නම් බලමු. මේ මං කිව්වේ බාසුන් අයියේ මේ ලයනල් මෙන්ඩිස් නේද නම? ඔව්. මේ ඉතින් මාර්තු 17 නෙමෙයිනේ. මාර්තු 17 නැත්තම් කවද්ද? මේ තියෙන මාර්තු 117.